යෝ DJ Dewan මාද ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ DJ වලට ඩිරෙක්ට් සම්බන්ධ වෙන දෙයක් නෙමෙයි. හැබැයි ඕගොල්ලොන්ගේ වීඩියෝ ෆයිල් එකක් එහෙම නැත්නම් ලොකු ට්‍රැක් එකක් YouTube එකට අප්ලෝඩ් කරාට පස්සේ ඒකේන පෙන්ඩින් කියන එරර් එක කොහොමද කිසි ප්‍රශ්නයක් නැතුව අපි ඒක අප්ලෝඩ් කරගන්න කියන එක තමයි මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මොකද මටත් මේක වුණා. ක්‍රමයක් හොයාගත්තා. ඕගොල්ලන්ගේ ෆෝන් එකෙන් එහෙම නැත්නම් iPad එකකින් YouTube එකට ලොකු ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරාට පස්සේ මේ එන එරර් එකක් තමයි. මොකද දවස් එකමාරක් ඉඳලා පෙන්ඩින් කියන මේ එරර් එක මට දුන්නා. ඒක නිසා ඔයා පොඩ්ඩක් මේ බලන්න මේ ක්‍රමේ කොහොමද මම කරන්නේ කියලා කරලා බලන්න. හරි ගියොත් ලයික් එකක් දෙන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right අපි යන් එනම් වීඩියෝ එකට. එහෙනම් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කළාම ඕගොල්ලන්ට පෙන්නන්නම්. යන්න ඕගොල්ලන්ගේ site එකට ඕගොල්ලෝ channel එක on කරගන්න. වීඩියෝ එකක් අප්ලෝඩ් කරමු. වීඩියෝ right select කරා. okay blah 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 next okay upload the video. okay දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන අපේ වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. සාමාන්‍යයෙන් මේක තමයි සිස්ටම් එක. දැන් මෙහෙම තියලා ගියොත් ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ඕගොල්ලන්ගේ ෆෝන් එකේ එහෙම නැත්නම් iPad එක විනාඩියක් හෝ විනාඩි දෙකක් එහෙම නැත්නම් විනාඩි 5කින් පස්සේ ස්ක්‍රීන් එක ඕෆ් වෙන විදිහට තමයි ඕගොල්ලෝ සෙටින්ස් එක තියෙන්නේ. අපි ඒ සෙටින්ස් එක අනිවාර්යෙන් වෙනස් කරගන්න ඕනේ. මේක හොඳට මතක තියාගන්න. යන්න ඕගොල්ලෝ සෙටින්ස් එකට ගිහිල්ලා display and brightness වලට යන්න. ඊට පස්සේ එතන තියෙනවා auto lock කියන එක. ඒක ඔයගොල්ලෝ ටච් කරන්න මේ විදියට. ඊට පස්සේ සාමාන්‍යයෙන් iPad එක නම් විනාඩි 5 එහෙම නැත්නම් විනාඩි 2 තමයි තියෙන්නේ. ෆෝන් වල නම් වෙන විදියකට තියෙන්නේ. මේක ඕගොල්ලෝ අනිවාර්යෙන්ම never එකට දාගන්න. දාගෙන සුපුරුදු පරිදි ඕගොල්ලන්ගේ වීඩියෝ එකට යන්න. වීඩියෝ එක අප්ලෝඩ් වෙන තැනට අනිවාර්යෙන් යන්න. right. දැන් ටච් වුණා. your videos right. මතක තියාගන්න මේ ස්ක්‍රීන් එක එනකන් ඔයගොල්ලෝ එන්න ඕනේ මෙතෙන්ට. ඊට පස්සේ දැන් මෙච්චර කාලයකට ඔයගොල්ලෝ වීඩියෝ එකක් අප්ලෝඩ් වෙනකන් පෙන්ඩින් කියලා දෙනවා. දැන් මටත් එහෙම දෙයක් වුණා. මොකද මම දවස් එකමාරක් ඉඳලත් පෙන්ඩින් කියලා තමයි දුන්නේ. ඊට පස්සේ තමයි මම මේ සිස්ටම් එක හොයාගත්තේ. ඔයගොල්ලොත් කරලා බලන්න. මේකෙන් පස්සේ වීඩියෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ මතක ඇතුව ඔයගොල්ලන්ගේ සෙටින්ස් එකෙන් 1 minute or 2 minute ආපහු දාගන්න. මතක තියාගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මේක තමයි සිස්ටම් එක. මේ දැන් මේ තියෙන විදියට මේ ස්ක්‍රීන් එක ඕෆ් වෙන්නේ නැහැ. හුඟක් වෙලාවට කිසි කරදරයක් නැතුව ඔයගොල්ලන්ගේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙනම් මේක කරලා බලන්න. right. එහෙනම් යම් කිසි දැනුමක් ලබා ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් ඔයගොල්ලන්ගේ මෙච්චර කාලයකට ඔයගොල්ලන්ගේ මේ වීඩියෝ එකක් අප්ලෝඩ් වුණේ නැත්නම් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ හෝ ලැප්ටොප් එකේ හෝ iPad එකේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එක තාම තියෙනවා නම් අපහු පාරක් මේ සිස්ටම් එකට අප්ලෝඩ් කරලා බලන්න. හුඟක් වෙලාවට හරියයි. මොකද මම නම් ගොඩ ගියා. ඒක නිසා ඔයගොල්ලොත් මේක කරලා බලන්න. එහෙනම් අපි තවත් වීඩියෝ වලට යමු. එහෙනම් වැඩේ හරි ගියොත් අනිවාර්යෙන් ලයික් එකක් දෙන්න. එහෙනම් see you.